අද අපි යන්නේ IGF පළවෙනි මිෂන් එක ගහන්න. පළවෙනි එක ගියා. මනට හෙඩ් එකක් යනවා අපිට ඒක අදාළම ඕනෙත් නෑ. තිබ්බත් වැහෙන එකයි වෙන විදිහ යනවා. උඩට යන්න තියෙනවා. මෙතන පේන මෙතන පේන ඇති ස්නයිපර් කෙනෙක් ඉන්නවා. ඉතින් කෑවොත් වැල් නැති කැලේ වැල් පේනවා. ඇට ඉල්ල. පල්ලෙහාට යන්න ඕනේ. ලුසියෙන් ගහන්න ලුසියගේ ඇමෝ එක නේ හම්බුනේ. යා. දැන් අනිත් එක ආවා. යා. ඊසි. උඩ එකෙක් ඉන්නවා කියලා දැන් දන්නවා. ශාන්තිය කොහොම ලබන්නද සම්බුදු හිමියන් දුරු කළ තනතුරට මරා ගන්නවා මෙහි මහා සංඝ රත්නය. ඉවරයි. කේන්තිය විනාශ වීමයි මනුස්සකම් යුතු ගරු කළ මස් කඩෙන් දැන් කැමරා ටිකට ගහන්න වෙනවා නැත්තම් එලාම් එක වැදුනොත් ඉවරයි. කොළ පාට ලයිට් ටිකක් පත්තු වෙන ඒ ටිකට ගහන්න ඕනේ රතු පාට වුණොත් ඉවරයි. දැන් මෙතන හැංගිච්චක් තියෙනවා වැඩි පේන්නේ නෑ ඒක. එතන එකයි. එතන ඕනම එකෙක් ඉන්නවා ඌකට ගහලා නැත්තම් වැඩක්ම නෑ. මේ කියන කතා හෙළ පරණය අපිමයි තෝරගත යුත්තේ මරණය සසර කරන්නේ තරණය කොහොමද අපිට බුදුන්ගේ සරණය මෝ දේශනාව අදත් කියන්නේ දෙයක් ගැනමයි සායක හරි වාසනාව තව තවත් හිමිවරුන් ඉන්නවා සම්මා ගායක ඔය නොතේරුණට හොර හොරෙන් කරන වැඩ දන්නවා සභාව දායක මේ කරන විකාරය පේන්නේ නැත්ද මේ රටේ හිමියන්ට නායක සමා වෙන්න හිත රිදුනා නම් මම කිව්වේ මගේ අදහස ස්තුතියි බුදු හිමියනේ දුන්නට මට මගේ නිදහස මලක් වෙලා හරි ඔබ පාමුල විඳ ගන්න ලැබුණා නම් සිසිලස නෑ මම මේ දවස වෙන මොකද්ද අද නෑ මූණේ මේ බොරු අදහස. ආ මෙතන එකෙක් ඉන්නවා. බැරක් ළඟ එක තියෙනවා. ඔව් ඔව් මොකද්ද කරන්නේ? මෙතන කැමරාවක් තියෙනවා. ඒ කැමරාවට ගහන්න සිද්ධ වෙනවා. නැත්තම් ඌ වැඩේ වනසනවා. ආය ආ ඒකට ගහලා අපි ඉතින් මේක එක ගහගෙන යන්. ෂිප් දෙපාරක් එන්නේ. අපි යන් ඉතින්. ආ එකෙක් යනකොට මේ ඉන්නවා කියන ඊසි මූ නම් කවුද මේ? කවුද ඉතින් අපිට ගේම් හදන්න? ඊසි ඊසි. කවුද ගේම් හදන්නේ? ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරලා කමෙන්ට් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉඳපන්. පේනා යමු. එහෙනම් අපි ආය වෙනත් වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් අපි ගියා..